ජෝන් සීනා කියන නම ඇහෙනකොට ඔබට මතක් වෙන්නේ කාවද? WWE ring එකේ දරුණු සටන්කරුවෙක්ව විතරක්ද? හැබැයි ඇත්තටම ඔහු ඊට එහා ගිය සැබෑ පුරාවෘත්තයක්. මල්ලව පොර ලෝකයේ ශූරතා 16 වතාවක් දිනාගෙන ඓතිහාසික වාර්තාවක් තබපු ඔහු ක්‍රීඩා පිටිය ජයගෙන නතර වුණේ නෑ. The Marine චිත්‍රපටයෙන් පටන් අරගෙන අද වෙනකොට Fast and Furious සහ Peacemaker වගේ දැවැන්ත හොලිවුඩ් නිර්මාණ හරහා ලෝක සිනමාවත් තමන්ගේ අනසකට ගන්න ඔහු සමත් වෙලා ඉන්නවා. හැබැයි ජෝන් සීනා සැබෑ වීරයෙක් වෙන්නේ ඔහු දිනපු කුසලාන නිසා නෙවෙයි, ඔහුට තියෙන රත්තරන් හදවත නිසායි. මාරාන්තික රෝගවලින් පෙළෙන කුඩා දරුවන්ගේ බලාපොරොත්තු ඉටු කරන මේක විෂ් පදනම හරහා මේ වෙනකොට දරුවන් 650කට අධික පිරිසකගේ හීන සැබෑ කරපු ලෝකයේ එකම පුද්ගලයා ඔහුයි. ඉතින් රින්ග් එකේදී "you can't see me" කිව්වට මුළු ලෝකයක් ආදරය කරන මේ උතුම් මනුස්සකම අපිට නොපෙනී තියෙන්න බෑ නේද?